ආයිබෝවන් මන්දාරම් YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කියලා දෙන්නේ පුරවාපු රසවත් එළබටු කරියක් සාදා ගන්න ආකාරය. සාක්කියක් ලිප තියා ගන්න. ඒට පොල් තෙල් ස්වල්පයක් දමා හොඳින් රත් කර ගන්න. ඒ රත් වූ පසු කපාගත් ලුණු ටික ඒට එකතු කර හොඳින් කවලම් කර ගන්න. ඉන්පසු කපාගත් තම්මිරිස් ටිකද කටපිංචා ටිකද ඒට එකතු කර ගන්න. අඹරාගත් කරාබු නැටි කටද මුංගු කුරුඳු පොතු මිශ්‍රණයද ඒට එකතු කර හොඳින් කවලම් කරන්න. මේට කෑලි මිරිස් 5 දමා හොඳින් කවලම් කර ගන්න. ඉන්පසු තම්බා පොඩි කරගත් අල ටිකද ඒට එක්කර ලුණු ස්වල්පයක්ද දමා හොඳින් කවලම් කර ගන්න. මේ විදිහට සකසාගත් මිශ්‍රණය ලිපෙන් බාගෙන පසකින් තබන්න. දැන් එළබටු ගෙඩිය මේ ආකාරයෙන් නැට්ටත් සමග රවුමට පෙත්තක් කපාගෙන ඇතුළත ඇති ඇට සහ මදය මේ විදිහට ඉවත් කරන්න. මේ ආකාරයෙන් ඇතුළත තිබූ සියල්ල ඉවත් කර සාදාගත් මිශ්‍රණය ටික ටිකගෙන එළබටු ගෙඩිය ඇතුළට දමා පුරවා ගන්න. ඉන්පසු භාජනයක් ගෙන ඒට කුරුඳුපොතු උළුහාල් මිරිස් කුඩු 5 3-5 ලුණු සියඹලා කටපිංචා මේ සියල්ල දමා පොල් කිරි සමග මිශ්‍ර කරන්න. පසු සකසාගත් එළබටු ගෙඩි පොල් කිරි දමාගත් භාජනයේ තබා ගන්න. මේ ලිප තබා කිරි ටික හොඳින් හිඳෙනතුරු උයා ගන්න. ඉවුන පසු දීසියකට දමා මේ ආහාරයට එක් කර ගන්න. අපේ වීඩියෝ එක හොඳයි නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.